ඔහු ක්‍රීඩා කරන විට ආසනවලින් නැගිට ගියේ ඉතාම සුළු පිරිසක්. ද ක්‍රිකටර් වෙබ් අඩවියට අනුව කෙවින් පීටර්සන් කියලා කියන්නේ බොක්ස් ඔෆිස් ක්‍රීඩකෙක්. මම අසංක හදිරම් පෑල මේ ඇසිදිසි චරිතාවලිය. දකුණු අප්‍රිකාවේ දරුවන් වැඩිපුරම කරන ක්‍රීඩා තමයි ක්‍රිකට් සහ රග්බි. එහෙත් වයස අවුරුදු 11දී මේ දරුවාගේ දකුණතේ වැලමිටෙන් පහළ කොටස බිඳී ගියා. එම නිසා රග්බි ක්‍රීඩා කළ නොහැකි වුණත් ඔහු ක්‍රිකට්, හොකි, ටෙනිස්, ස්කොෂ් යන ක්‍රීඩාවල යෙදුණා. එතැන් සිට බ්‍රිතාන්‍ය රාජ්‍ය ගෞරව දිනා ගැනීම දක්වා ලියවී තිබූ ඔහුගේ ගමන දෛව උපගතයි. මේ කෙවින් පීටර්සන්ගේ කතාවයි. කෙවින් පීටර්සන් උපන්නේ දකුණු අප්‍රිකාවේ නේටල් පළාතේ. ඒ බ්‍රිතාන්‍ය ජාතික මවකට සහ ඇෆ්‍රිකාන ජාතික පියෙකුට දාවයි. යෞවනයෙකු ලෙස ඔහු හොඳ පිටදඟ පන්දු යවන්නෙකු වුණා. එමෙන්ම පහළ මැද පෙළින් පිතිකරණයට පැමිණ වේගයෙන් පන්දුවට පහර දෙන්නෙකු ලෙස ප්‍රකට වුණා. වයස අවුරුදු 17දී නේටල් B කණ්ඩායමට ක්‍රීඩා කළ ඔහුට එංගලන්තයේ ක්‍රිකට් සමාජයක විදේශීය ක්‍රීඩකයා ලෙස මාස 5ක් ක්‍රීඩා කරන්නට අවස්ථාව ලැබුණා. මේ අතරතුර නසාර් හුසේන්ගේ නායකත්වයෙන් යුත් එංගලන්ත කණ්ඩායම නේටල් ක්‍රිකට් කණ්ඩායමට එරෙහිව දකුණු අප්‍රිකාවේදී ක්‍රීඩා කළා. මේ තරගයේදී පීටර්සන් විසින් කඩලු 4ක් දවා ගත්තා. අංක 9 පිතිකරු ලෙස පිටියට පිවිසි ඔහු පන්දු 57කදී ලකුණු 61ක්ද වාර්තා කළා. පසුව එංගලන්ත ක්‍රීඩාගාරයට ගිය ඔහු එංගලන්ත නායක නසාර් හුසේන්ට කතා කළා. තමන්ට ක්‍රීඩා කළ හැකි එංගලන්ත කණ්ඩායමක් ඉල්ලා සිටි පීටර්සන්ට හුසේන් තම සොහොයුරාගේ දුරකථන අංකය ලබා දුන්නා. කෙවින් පීටර්සන් යොවුන් අවදියේ සිටම ආත්මාභිමානයෙන් සිටි ක්‍රීඩකෙක්. එබැවින් ඕනෑම කෙනෙකුව විවේචනය කරන්නට ඔහු පසුබට වුණේ නැහැ. ඔහුගේ දස්කම් ප්‍රමාණවත් නොවන බව පවසමින් නේටල් කණ්ඩායමෙන් ඔහුව ඉවත් කෙරුණු අවස්ථාවේ පීටර්සන් පැවසුවේ දකුණු අප්‍රිකාවේ වර්ගවාදී සමබරතාවය නිසා තමන්ට එසේ සිදු වූ බවයි. කළු ජාතිකයින් සිව් දෙනෙකුට දකුණු අප්‍රිකාවේ පළාත් කණ්ඩායම්වල ඉඩ ලැබිය යුතු බවට නීතියක් පවතිනවා. පීටර්සන් විසින් එය දැඩිව විවේචනය කෙරුණා. කණ්ඩායමේ නායක ග්‍රෑම් ස්මිත් හටත් දෝෂාරෝපණය කළ ඔහු එංගලන්තය බලා පිටත් වුණා. පීටර්සන්ව දුටු ක්ලයිව් රයිස් නම් හිටපු දකුණු අප්‍රිකානු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩකයා ඔහුට නොටින්හැම්ෂයර් ප්‍රාන්තයට ක්‍රීඩා කිරීමේ අවස්ථාව සැලසුවා. එවන විට නොටින්හැම් කණ්ඩායමේ පුහුණුකරු වුණේ රයිස්. පීටර්සන් දෙවරක් නොසිතාම ඊට කැමති වුණා. 2000 වසරේදී නොටින්හැම් වෙනුවෙන් සහභාගී වූ ඔහුගේ පළමු තරගයේදීම ඔහු ශතකයක් වාර්තා කළා. පළමු තරග වාරයේදී ඔහු ලකුණු 57.95ක සාමාන්‍යයක් සහිතව ලකුණු 1275ක් වාර්තා කළේ පිත්තෙන් සුවිශේෂී දස්කම් දක්වමින්. ඉන් පසු තරග වාරයේදී ඔහු පිට වාර්තා කළ ශතක 4ක් ඇතුළුව පිත්තෙන් දස්කම් දැක්වුවා. 2003 තරග වාරයේදී ඔහු ලකුණු 1546ක් රැස් කළා. වසර 4ක් එංගලන්ත ප්‍රාන්ත තරගාවලිය නියෝජනය කළ පීටර්සන් 2004දී සිම්බාබ්වේට එරෙහිව එක්දින වරම් දිනාගත්තා. ඔහුගේ මීළඟ සංචාරය සඳහා ඔහුගේ නිජබිම වූ දකුණු අප්‍රිකාව බලා යාමට ඔහුට සිදු වුණා. ප්‍රේක්ෂකයන්, දකුණු අප්‍රිකානු ක්‍රීඩකයන් සහ මාධ්‍ය ඔහුට ද්‍රෝහියා යනුවෙන් පරිභව කරන්නට වුණා. ඒත් ඒවට සිතේ යටින් සිනාසෙමින් ඔහු තරගාවලිය පුරා නොදැවුණු ඉනිම් 3ක්ද ඇතුළුව ශතක 3ක් සහ අර්ධ ශතකයක් ලබා ගත්තා. තරග 6කදීම ඔහුට කිසිදු ගෞරවයක් නොදැක් වූ දකුණු අප්‍රිකානු ප්‍රේක්ෂකයන් අවසන් තරගයේදී පීටර්සන් විසින් වාර්තා කළ ලකුණු 116ට අත්පොලසන් දී ගෞරව කළා. තරගාවලියේ වීරයා සම්මානය ඔහුට හිමි වුණා. 2005 වසරේදී පීටර්සන්ගේ ටෙස්ට් ක්‍රිකට් ආගමනය සිදු වුණේ අලුබඳුන ක්‍රිකට් තරගාවලියේදී. ඔහු ඔහුගේ මංගල ඉනිමට පැමිණෙන විට එංගලන්තයේ කඩලු 3ක් දැවි ලකුණු 18ක් ලබාගෙන අසරණ තත්ත්වයක සිටියා. ඒත් පළමු ඉනිමට පන්දු 89කදී ලකුණු 57ක් රැස් කළ පීටර්සන් එවැනිම තත්ත්වයක් යටතේ දෙවැනි ඉනිමටත් නොදැවි ලකුණු 64ක් රැස් කළා. නමුත් එංගලන්තය පරාජය වුණා. මීළඟ තරගයේ පළමු ඉනිමේදීම ඔහු ලකුණු 71ක් වාර්තා කළා. එංගලන්තය එම තරගයත් ඉතිරි තරග දෙකක් ජයගත්තා. ඕවල් හීදී පැවති අවසන් ටෙස්ට් තරගයේදී ඔහු ලකුණු 158ක් වාර්තා කළා. 2005 අලුබඳුන තරගාවලිය වසර 18කට පසුව එංගලන්තය විසින් ජයගත් අලුබඳුන තරගාවලිය බවට පත් වුණා. 2006 ශ්‍රී ලංකාවට එරෙහිව ටෙස්ට් තරගාවලියේදී තරග දෙකෙහිදීම ඔහු ශතක දෙකක් වාර්තා කළා. එහිදී මුත්තයියා මුරලිදරන්ට එරෙහිව ඔහු නොබියව ක්‍රීඩා කළ ආකාරය කැපී පෙනුණා. පිත්තේ ග්‍රහණය වෙනස් කරමින් ඔහු විසින් එල්ල කළ ස්විච් හිට් පහර ලොව පුරා කතාබහට ලක් වුණා. 2006 අලුබඳුන තරගාවලියේදී ඔහු අර්ධශතක 3ක් සහ ශතකයක් සමගින් ලකුණු රැස් කළත් එවර තරගාවලියේදී එංගලන්තය පරාජය වුණා. 2007 ලෝක කුසලාන තරගාවලිය ඔහුගේ පළමු ලෝක කුසලාන තරගාවලිය වුණා. එහිදී ඔහු විසින් අර්ධශතක 3ක් සහ ශතක 2ක් වාර්තා වුණා. ඒත් එවකට එංගලන්ත කණ්ඩායම දෙස බලමින් විචාරකයන් පැවසුවේ ඔහු ඉටිපහන් දැල්වෙන කාමරයක තිබෙන අධිබල විදුලි බල්බයක් බවයි. ඔහුගේ පිතිකරණය කණ්ඩායම තුළ එතරම් කැපී පෙනුණා. 2007දී එංගලන්තයේ බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායමට එරෙහිව ටෙස්ට් තරගාවලියක නිරත වුණා. එම තරගාවලියේ එක් ඉනිමකදී ඔහු පන්දු 262කින් ලකුණු 226ක් වාර්තා කළා. එය ඔහුගේ වැඩිම ටෙස්ට් ඉනිමයි. ඒත් සමගින් ටෙස්ට් ඉනිම 25ක් තුලදී වැඩිම ලකුණු වාර්තා කළ පිතිකරු බවටද ඔහු පත් වුණේ ශ්‍රීමත් ඩොනල්ඩ් බ්‍රැඩ්මන්ට පමණක් දෙවැනි වෙමින්.
පසුව ඔහු එංගලන්ත ක්‍රිකට් නායකත්වයට පත් වුණා. ඔහුගේ නායකත්වය තරමක් ආක්‍රමණශීලී වුණා. ඔහු නායකත්වයේ දරූ පළමු ටෙස්ට් තරගයේදීම ඔහු ශතකයක් වාර්තා කළා. තම නිජබිම වූ දකුණු අප්‍රිකාවට එරෙහිව පැවතීම තරගාවලියේ තෙවැනි ටෙස්ට් තරගයේදී ඔහු ලකුණු 94ක් ලබා සිටියේදී 6 පාරක් එල්ල කිරීමට ගොස් දැවී ගියා. ඒ ගැන ඔහුට විචාරකයන්ගේ දොස් අසන්නට සිදු වුණා. 2009 දී ඔහු IPL තරගාවලියේ වැඩිම මිලට අලෙවි වූ ක්‍රීඩකයා ලෙස ඇන්ඩ්‍රු ෆ්ලින්ටොෆ් සමග සමතැන් ගත්තා. ඒ ඇමරිකානු ඩොලර් මිලියන 1.5කට වැඩි මුදලකට රොයල් චැලෙන්ජර්ස් බැංගලෝර් කණ්ඩායම හා එක්වෙමින් 2010 ICC 2020 ශූරයන් වූ එංගලන්ත කණ්ඩායම වෙනුවෙන් පීටර්සන් වේගවත් ඉනිම් කිහිපයක්ම ක්‍රීඩා කළා. ඔහු තරගාවලියේ වීරයා වුණා. 2011 ලෝක කුසලාන තරගාවලියේදී එංගලන්තය ඔහු ආරම්භක පිතිකරුවෙකු ලෙස අත්හදා බැලූ නමුත් පළමු තරග කිහිපෙන් පසුව ඔහුට ආබාධයක් ඇති වූ නිසා තරගාවලිය නිවත්වන්නට සිදු වුණා. මේ අතර සුපුරුදු පරිදි ඔහු විචාරකයන් සහ අනෙකුත් ක්‍රීඩකයන් සමගින් වාද විවාදවල පැටලුණු වාර ගණන බොහොමයි. එංගලන්ත ක්‍රිකට් පාලක මණ්ඩලය, තේරීම් කමිටුව, විස්තර විචාරකයන් සහ නායකින් සමග ඔහු වාද කළ අවස්ථා ගණනාවක් ගැන පුවත් වාර්තා වුණා. එහෙත් 2013-14 තරගවාරය වන තෙක්ම ඔහු ක්‍රීඩා කළා. දස්කම් දක්වමින් සිටියේදී උවත් වාද විවාදවල පැටලීම නිසා 2014 දී ඔහු එංගලන්ත කණ්ඩායමෙන් ඉවත් කෙරුණා. පීටර්සන්ගේ පිතිකරණයේ විශේෂිතම කාරණය වුණේ ඔහුගේ සමබර දිගු පාද දෙක සහ දිගු දෑත් දෙකයි. මේ නිසාම පන්දු යවන්නන්ට පන්දුව පතිත කළ යුතු ස්ථානය නිර්ණය කරන්නට නොදී විශාල ඉඩකඩක් ආවරණය කරන්නට ඔහුට හැකි වුණා. පායින දෙසින් එල්ල කරන ෆ්ලික් පහරවල් සහ ග්ලාන්ස් කිරීම ඔහුගේ පිතිකරණයට තවත් වර්ණ ගෙනාවා. දඟපන්දු යවන්නන්ට එරෙහිව දුර්වල කණ්ඩායමක් ලෙස සැලකුණු එංගලන්ත කණ්ඩායම වෙනුවෙන් දඟපන්දු යවන්නන්ට එලවා පහර දුන් පිතිකරුවෙකු ලෙස පීටර්සන් වැහැඳින්විය හැකි. එමෙන්ම ඔහු විසින් ක්‍රිකට් ක්‍රීඩාවට එකතු කළ ස්විච් හිට් පහර ඉතාම ඵලදායී එකක් වුණා. ICC වසරේ නැගියන ක්‍රීඩකයා සහ හොඳම එක්දින ක්‍රීඩකයා යන සම්මාන දෙකම ඔහු විසින් 2005 දී දිනා ගත්තා. 2005 අලුබඳුන තරගාවලියේදී දැක්වූ දස්කම් නිසා ඔහු වසරේ විස්ඩන් ක්‍රිකට් ක්‍රීඩකයෙකු ලෙස නම් වුණා. පළමු ටෙස්ට් ඉනිම 25 ඇතුළතදී වැඩිම ලකුණු වාර්තා කළ පිතිකරුවන් අතුරින් ඔහු දෙවැනි වන්නේ ශ්‍රීමත් ඩොනල්ඩ් බ්‍රැඩ්මන් හට පමණයි. කෙටිම කලකින් ටෙස්ට් ලකුණු 5000 පසු කළ පිතිකරුවා ඔහුයි. Member of the Order of the British Empire යන ගෞරවය ඔහුට හිමිව තිබෙනවා. ඔහු ටෙස්ට් තරග 104කට ක්‍රීඩා කළා. පසු එංගලන්ත කණ්ඩායමට තෝරා නොගත්තත් ලොව පුරා සීමිත පන්දුවාර තරගාවලි සඳහා විවිධ කණ්ඩායම් නියෝජනය කරන්නට ඔහුට ආරාධනා ලැබුණා. පසුව වදවෙමින් සිටින දකුණු අප්‍රිකානු වනජීවීන් රැක ගැනීම සඳහා වන ක්‍රියාකාරිකයෙකු ලෙස ඔහු වැඩසටහන් රැසක් දියත් කළා. විටින් විට ක්‍රිකට් විස්තර විචාරකයෙකු ලෙසද කටයුතු කළ කෙවින් පීටර්සන් වාද විවාද බහුල වුවත් පිත්තෙන් බොහෝ වැඩ පෙන්වූ සාර්ථක පිතිකරුවෙක්. ශ්‍රී ලාංකිකයන්ට නම් ඔහුව මතක ඇත්තේ මුත්තයියා මුරලිදරන්ට ඉතා හොඳින් ක්‍රීඩා කරපු දකුණත් පිතිකරුවෙකු හැටියට. ඔහුගේ පහරවල් සහ ඔහුගේ දිගු අත් පහරවල් වලට යන විලාශය ඉතාමත් අලංකාරයි. හමුවෙමු මීළඟ වැඩසටහනින්. මේ ඇසිදිසි. තවත් ක්‍රීඩා පුවත් සහ ක්‍රීඩා වැඩසටහන් නරඹන්න thepaparay.com YouTube channel එක subscribe කර bell icon එක click කරන්න.